නැද්ද? ඒ මාළු අහුන්නේ නැද්ද? නෑ. ඉතින් මේ හම්බෙලා දින්නේ. ඒ රෑගි හවස ගිහලා උදේනවා. අපි ආව උදේ යන්නේ. උදේම යන්නේ. ඔව්. රෑගිලා අවස් වෙන්න කට්ටේ. රෑගිලා උදේට කට්ටේ. 3 මාසයක් ඉඳලා ඉඳන් කට්ටිය ඉන්නවා. ඔව්. මම මාසෙ දී කට්ටිය අද ඉන්නේ නැහැ නේද? කන්නේ නැති මාළු જાති කියලා නැද්ද? අන්නත් මාළු නෑ මොකද? මේ බෝට්ටුව තල්ලු කරන්න සාමාන්‍ය කී දෙනෙක් විතරද? ඔව්. තල්ලු කරච්ච එකෙන් මුදු යන්න ඕනේ නිච්චෙන් ඉස්සකට කට්ටිය එනවනේ. දවස් යනවා දවස් 12ක්. 15ක් වගේ. කට්ටියනේ. එකක් කෝටරද නැහැ? ඔව් කෝටරේ ගලවලාද? ඔව් ගලවලා. ඔන්නෝකයි ඉතින් තත්ත්වේ. ඌ දඟලනවා කියලා රන් දාන්න ගියොත් ජීවත් වෙන්න ඕනේ නේද? නෑ උලන්නේ. හා? ඌ දැන් යන්නේ දැම්මට. ඌ දැම්මත් දැන් වතුරට දැම්මත් මැරෙනවද ඒ? ගන්න හැම මාළුවම මැරෙනවා ඉතින් දකින්නව නේද? අර ගන්න. ඔව් ඉතින්. මාළු මරන්නේ මම කොට ගත්තා. මට බය යනවා. ඌ වැඩක් නෑ බන් දැන් දා. ගන්නද කෑල්ල? අරේ වැඩක් කොල්ලන් දිනවා. අර අවුට මොනද දිනවා? හරි. දෙල්ල එක දානවා තාම. ඔව් දෙල්ල එක ගහන්න ඕනේ. හා. නේ. අර ගිහලා ආවනේ. ඈ? පොඩි මෝල් කටවුනේ ආවෙ. ආවෙන්නේ. ඒ ගෝයු. පොඩි. පොඩි වනේ. උන් වැඩක් නැද්ද? නෑ අරන් යනවා ඉතින් මොනවද කරන්නේ? උන් කනවද? ඔව්. මරවනේ. පරාපට උනේ? ඔව් බදලා හරි කන මොනා ගන්නනේ. ඒ කියන්නේ අස්සන්න අඩුයිද මේ දවස්වල? නෑ මාළු කලන්න නෑ වතුර. නැල්ල වැඩි. නෑ අප්සෙට් වතුර බොර වතුර වගේ තියෙනවා.
කලන්නේ. ඈ? අර පැත්තට ගියාම අර කල්ප පැත්තෙන් හරි ගහලා මොකද මාළු ටිකක් බෝට් එක ගියා නම් හරිනේ. අරන් පොඩ. Macam? ඉවහා දාගලා. Tahu